ආයිබෝන් කියලා පිළිගන්නවා ෂෙෆ් කලු YouTube channel එකට. ඔන්න ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ රසම රස ඉන්දියන් කෑමක් vegetable pakora. ඉතින් අපි බලමු vegetable pakora එකට අවශ්‍ය කරන ද්‍රව්‍යයන් මොනවද කියලා. නිවිති, බෝංචි, අල, ගෝවා, බීලුණු, කැරට්, කරපිංචා, සුදු ලුණු, ලුණු කුඩු 3-5, මිරිස් කුඩු, කහ, කෑලි මිරිස්, ගම් මිරිස්, පොල් තෙල්, කඩල පිටි, බිත්තර, කබල බැදගත්තු සූදුරු, රටකජු, සුප් කියුබ් සහ පිරිසිදු ජලය. ඒ වගේම බිත්තර මේ අවශ්‍ය වෙන්නේ නැහැ. බිත්තරත් රටකජුත් අවශ්‍ය වෙන්නේ නැහැ. තමන්ට තියෙනවා නම් විතරක් දාගන්න පුළුවන්. මම මේක යොදාගත්තා මොකද රටකජු එහෙම හැපෙනකොට ඒකේ රසයක් එනවා. ඒ හින්දාම රටකජු දාලා තියෙන්නේ. මම දැන් පකෝරේ හදන්න යන්නේ. මුලින්ම අපි එළවලු ටික කපා ගමු. මම මේ කපන එළවලු සියල්ලක්ම එකම භාජනයේ තමයි දාන්නේ. ඉතින් මුලින්ම කපා ගමු. මම මේ කපා ගන්න එළවලු සියල්ලක්ම එකම භාජනයේ තමයි දාන්නේ. ඊළඟට ගෝවෙක් කපා ගමු. ඊළඟට නිවිති ටික කපා ගන්නවා. මේ ටික කපලා ඉවත් කර ගන්නවා. ඊළඟට බෝංචි ටික කපා ගන්නවා. මෙන්න මේ ආකාරයට ටිකට පලා ගන්නවා. ඊළඟට මේ විදිහට තියාගෙන සයිඩ් එකට කපා යනවා. ඊළඟට කරපිංචා. ඊළඟට සුදු ලුණු ටික චොප් කර ගන්නවා. දැන් මම කැරට් ටික ග්‍රේට් කර ගන්නවා. දැන් අලගිඩි ග්‍රේට් කරගමු. පකෝරේකට අවශ්‍ය කරන එළවලු ටික සියල්ලම දැන් කපාගෙන ඉවරයි. ඊළඟට මම බිත්තර එකතු කරගන්නවා. මිරිස් කුඩු තේ හැන්දා 3-5 තේ හැන්දා කහ ස්වල්පයක් ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයක් කෑලි මිරිස් තේ හැන්දා ලුණු රස අනුව එකතු කර ගන්නවා. මුලින්ම තේ හැඳි භාගයක් කියලා දාගෙන පස්සේ පසුව මදිනම් තව දාගන්න පුළුවන්.
මීළඟට මම කඩල පිටි එකතු කර ගන්නවා. සුප් කියුබ් භාගයක් එකතු කර ගන්නවා. ඊළඟට බැදගත්ත රටකලු ටික කබලේ බැදගත්ත සූදුරු ස්වල්පයක් ජලය එකතු කරලා මේක හොඳට කවලම් කරගන්නවා. මම දැන් පකෝරාකට මේ සියල්ලම එරෝලු ටිකයි පිටි ටික දාලා අනාගෙන තියෙන්නේ. මෙන්න මේ වගේ පදමෙන්න හොඳට අනාගත්තා නම් ඇති. දැන් තෙල් එක රත් කරලා තෙල් එක බැලගමු. තෙල් එක උතර ගන්නවා. ඔන්න දැන් ඉතින් තෙල් එක රත් වෙලා තියෙන්නේ. මම මෙන්න ආකාරයට කුලි කඩාගෙන මේ තෙලට දානවා. ඒක හැඩයක් අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට කැමති විදිහට දැන් ඉතින් ගානට වැදලා තියෙන්නේ. මෙන්න මේ විදිහට රන්වන් පාට වුණාට පස්සේ අපි ලිපින් බා ගන්නවා. ඔන්න දැන් ඉතින් මගේ වෙජිටබල් පකෝරා එක හදලා ඉවරයි. අපි දැන් ඉතින් මේ වෙජිටබල් පකෝරාගේ රස බලමු.